නිකන් ඔළුවේ කැරකෙන්න කුළුගේ පාවෙලා යන දෙයක් කියලා විතරයි. මේ විශ්වයේ තියෙන ප්‍රබලතම ශක්තියක්. මම අද ඔයාගේ තර්කානුමූලය ඉරිවට්ටන විදිහේ සාක්ෂි ටිකක් අරගෙන එනවා. අදින් පස්සේ ඔයාගේ සිතිවිලි ගැන කවදාවත් අව탁සිරු කරන එකක් නෑ කියලා. අපේ භෞතික ලෝකයේ නිර්මාණය වෙන්නේ මේ මොළය ඇතුලේ. මේක මම කියන කතාවක් නෙවෙයි. එතකොට ඇහැට පේන්නේ නැති මේ සිතිවිලි මැෂින් එකට අහුවෙන්නේ ඔයාගේ ඔළුවෙන් පිට වෙලා එලින්ම යන්නේ මේ මහ විශ්වයට. සමහරට ඇඟ වෙවුලන්න ගන්නවා, ඇස් වලින් කඳුළු වෙනවා, මුහුණ රතු වෙනවා. මේක සෙල්ලමක් නෙවෙයි. එහෙනම් වැරදි නම්බර්ස් වලට කෝල් කරන එක අදම නතර කරන්න. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. ඔයා කවදා හරි දැකලා තියෙනවද සිතුවිල්ලක් කියන දෙයක්? අපිට සිතුවිලි ඇහැට පේන්නේ නැහැ. අතින් අල්ලන්න බෑ. ඒකේ බර කිරන්නත් බෑ. ඒක නිසා ගොඩක් දෙනෙක් මේ සිතුවිල්ලක් කියලා හිතන්නේ නිකන් ඔළුවේ කැරකෙන්න කුළුගේ පාවෙලා යන දෙයක් කියලා විතරයි. හැබැයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට විද්‍යාත්මකව ඔප්පු කරලා පෙන්නනවා සිතුවිල්ලක් කියන්නේ මේ නිකන් දෙයක් නෙවෙයි. මේ විශ්වයේ තියෙන ප්‍රබලතම ශක්තියක්. එහෙම නැත්නම් එනර්ජි එකක් කියලා. ඔයා මේ සම්බන්ධ වෙලා ඉන්නේ law of attraction ගැන මුලින් ඉඳලා පැහැදිලිව ක්‍රමවත්ව ප්‍රායෝගිකව කියලා දෙන Unlimited You YouTube channel එකත් එක්ක. අපි මේ යන්නේ දැවැන්ත ගමනක්. හැබැයි අපි තාම ගමන පටන් ගත්තා විතරයි. අද අපි මේ කතා කරන්නේ මේ දැවැන්ත ගමනේ 15 වෙනි මාතෘකාව. ඔයා මුල් වතාවට නම් මේ වීඩියෝ එක බලන්නේ අපේ channel එකේ මේ වෙනකන් දාලා තියෙන වීඩියෝස් ටික මුලින් ඉඳන් follow කරලා ඒ දැනුමත් අරගෙනම ඉස්සරහට එන්න කියලා මම ඔයාලට මතක් කරනවා. මොකද අපි මේ යන ගමනට මේ මුල් දැනුම අත්‍යවශ්‍යයි. අපි දැන් තාම ඉන්නේ අපේ පළවෙනි අදියරේ. ඒ කියන්නේ phase 1 එකේ. අපේ මේ දැවැන්ත ගමන අදියර 24කින් යුක්තයි. ඒ කියන්නේ 24 phases. අපේ මේ පළවෙනි අදියරින් අපි කරන්නේ මේ දැවැන්ත ගමන යන්න අවශ්‍ය වෙන ඔයාගේ mindset එක හදලා දෙන එක. හරි, එහෙනම් මම අද ඔයාට දෙන්නේ මේ නිකන් කතාවක් නෙවෙයි. මම අද ඔයාගේ තර්කානුමූලය ඉරිවට්ටන විදිහේ සාක්ෂි ටිකක් අරගෙන එනවා. එතකොට මම හොඳටම දන්නවා අදින් පස්සේ ඔයාගේ සිතිවිලි ගැන කවදාවත් අව탁සිරු කරන එකක් නෑ කියලා. අද වීඩියෝ එකෙන් මම පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ අපේ ජීවිතේ භෞතික සහ අධ්‍යාත්මික තල දෙක එකට ගලපගන්නේ කොහොමද කියන කාරණාව. ඉතින් මම උපරිම උත්සාහ දරනවා මේ ගැඹුරු විද්‍යාව ඉතාමත් සරල විදිහට හැමෝටම තේරෙන විදිහට උදාහරණ සහිතව ඔයාලට පැහැදිලි කරන්න. මේක හරියට තේරුම් ගන්න එක ඔයාගේ ඉදිරි ගමනට ඉතාම අත්‍යවශ්‍ය දෙයක්. ඒක නිසා කිසිම තැනක් මග අරගන්න නැතුව මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. හරි, එහෙනම් මේ වීඩියෝ එකෙන් අපි උත්සාහ කරන්නේ අපේ සිතුවිලි කියන්නේ ශක්තියක් කියන එක විද්‍යාත්මකව ඔප්පු කරලා පෙන්නන්න. ඒක තේරුම් ගන්න පහසු වෙන්න මම කොටස් දෙකකට කඩලා ඔයාලට පැහැදිලි කරන්න. පළවෙනි කොටස තමයි ඔයාගේ උඩුහිත සහ මොළය අතර තියෙන සම්බන්ධතාවය. දෙවෙනි කොටස තමයි ඔයාගේ යටිහිත සහ ශරීරය අතර තියෙන සම්බන්ධතාවය. එහෙනම් අපි මුලින්ම ඔයාගේ උඩුහිත සහ මොළය අතර තියෙන සම්බන්ධතාවය ගැන විමසලා බලමු. අපි අපේ The Master Key System කියන පොතෙන් මේ වෙනකොට ඔයාලා ඉගෙනගෙන තියෙනවා ඔයාගේ උඩුහිතින් තමයි සිතිවිලි නිර්මාණය කරන්න කියලා. ඉතින් ඔයා ඒ උඩුහිතින් හිතන සිතිවිල්ල අපේ භෞතික ලෝකයේ නිර්මාණය වෙන්නේ මේ මොළය ඇතුලේ. ඒක මම උදාහරණයකින් මෙහෙම පැහැදිලි කරන්න. උඩුහිත කියන්නේ හරියට කම්පියුටර් එකක් පාවිච්චි කරන කම්පියුටර් ඔපරේටර් කෙනෙක් වගේ. අපි හිතමු ඒ ඔයා කියලා. මොළය කියන්නේ හරියට කම්පියුටර් එක වගේ. දැන් ඔයාට ඕන ලියුමක් ටයිප් කරගන්න. ඔයාට ලියුමක් ටයිප් කරගන්න ඕන වුණාට කම්පියුටරයක් නැතුව ලියුම ටයිප් කරන්න බෑනේ. හැබැයි කම්පියුටර් එක විතරක් තිබ්බත් ලියුම ටයිප් වෙන්නේ නැහැනේ. මොකද ඔයා තමයි දන්නේ මොකද්ද ටයිප් කරන්න ඕන ලියුම කියලා. ඉතින් ඔයා ඒ කියන්නේ උඩුහිත අර කම්පියුටර් එකේ කීබෝඩ් එකේ තියෙන කීස් එකින් එක ඔබනවා. ඒක හරියට උඩුහිතට සිතුවිල්ලක් ආවට පස්සේ මොළයට සිග්නල් එකක් දෙනවා වගේ වැඩක්. එතකොට කීබෝඩ් එකෙන් ඉලෙක්ට්‍රිකල් සිග්නල් එකක් ගිහිල්ලා ස්ක්‍රීන් එකේ ලියුම ටයිප් වෙනවා ඔයාට පේනවා. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය කරන ලියුම භෞතික ලෝකයට ගෙනාවේ කම්පියුටර් එක විසින්. අන්න ඒ වගේ තමයි උඩුහිතින් හිතන සිතිවිල්ල මේ භෞතික ලෝකයට ගේන්නේ මොළය විසින්.
විද්‍යාවෙන් හොයාගෙන තියෙනවා අපේ මොළය ඇතුලේ නියුරෝන බිලියන 86ක් විතර තියෙනවා කියලා. ඔයා උඩු හිතින් පුංචි සිතුවිල්ලක් හිතනකොට මේ නියුරෝන හරහා ක්ෂණිකව විදුලි ධාරාවක් ගමන් කරනවා. ඒකට අපි ඉංග්‍රීසියෙන් කියනවා ඉලෙක්ට්‍රිකල් ඉම්පල්ස් එකක් කියලා. ඒ කියන්නේ ඔයා සිතුවිල්ලක් සිතනවා කියලා කියන්නේ ඔයාගේ මොළය ඇතුලේ පොඩි විදුලියක් උත්පාදනය වෙනවා. මේක මම කියන කතාවක් නෙවෙයි. ඔයාලා දැකලා තියෙනව නේද? හොස්පිටල් වල තියෙනවා EEG කියලා මැෂින් එකක්. ඒ මැෂින් එකේ තියෙන වයර්ස් ටික ඔලුවට හයි කරාට පස්සේ අපි හිතන සිතුවිලි වල තියෙන විද්‍යුත් තරංග අර මැෂින් එකට සම්බන්ධ කරලා තියෙන මොනිටර් එකේ ප්‍රස්ථාරයක් විදිහට ඇඳෙනවා. එතකොට ඇහැට පේන්නේ නැති මේ සිතුවිලි මැෂින් එකට අහුවෙන්නේ කොහොමද? එහෙනම් සිතුවිලි වලට ශක්තියක් තියෙනවා කියන එක ඒකෙන් විද්‍යාත්මකව ඔප්පු කරන්න පුළුවන්. මම දැන් මේ කියපු කතාව ආයෙත් කෙටි කරලා කියන්නම්. ඔයා උඩු හිතින් සිතුවිල්ලක් සිතනවා. ඒ සිග්නල් එක ඔයාගේ මොළයට යනවා. එතකොට මොළයේ තියෙන නියුරෝන ක්‍රියාත්මක වෙලා විදුලියක් උත්පාදනය වෙනවා. ඒ නිර්මාණය වෙන විදුලි ශක්තිය තමයි EEG මැෂින් එකෙන් භෞතිකව අපිට පෙන්වන්නේ. ඒකෙන් අපි විද්‍යාත්මකව නිගමනය කරනවා සිතුවිලි වලට ශක්තියක් තියෙනවා කියලා කියන කතාව. මම හිතනවා ඒක දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා. භෞතික විද්‍යාවේ තියෙන නීතියක්. Energy cannot be created or destroyed. It can only be changed from one form to another. ඒ කියන්නේ ශක්තියක් කියන දේ කවදාවත් නිර්මාණය කරන්නවත් විනාශ කරන්නවත් හැකියාවක් නැහැ. ඒක එක ආකාරයක ශක්තියකින් තවත් ආකාරයක ශක්තියකට වෙනස් කරන්න විතරයි පුළුවන්කම තියෙන්නේ. එහෙනම් ඔයාගේ උඩු හිතින් හිතන සිතුවිල්ලට අනුව මොළේ නිපද වෙන ඒ විද්‍යුත් ශක්තියට මොකද වෙන්නේ? ඒ විද්‍යුත් ශක්තිය ඔයාගේ ඔළුවෙන් පිට වෙලා කෙලින්ම යන්නේ මේ මහා විශ්වයට. හරි, මං එහෙනම් දැන් හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා උඩු හිත සහ මොළය අතර තියෙන සම්බන්ධතාවය. දැන් අපි බලමු යටිහිත සහ ශරීරය අතර තියෙන සම්බන්ධතාවය මොකක්ද කියලා. අපි අපේ The Master Key System පොතෙන් ඉගෙන ගත්තා ඔයාගේ උඩු හිතින් හදන සිතුවිල්ලට අනුව යටිහිතේ හැඟීමක් නිර්මාණය වෙනවා කියලා. එහෙනම් මේ යටිහිතේ තමයි හැඟීම් නිර්මාණය වෙන්නේ. අපි එහෙනම් දැන් බලමු යටිහිතෙන් හැඟීමක් නිර්මාණය වෙද්දී භෞතික ශරීරයට සිද්ධ වෙන්නේ මොකක්ද කියලා. නූතන ජීව විද්‍යාවට අනුව යටිහිතේ ඇතිවෙන හැඟීමක් මුළු ශරීරයටම දැනෙන භෞතික අත්දැකීමක් බවට පත් කරන්න මේ පහත කියන කරුණු දායක වෙනවා. යටිහිතට ප්‍රබල හැඟීමක් දැනුන ගමන් හෘද ස්පන්දනය වෙන වේගය වෙනස් වෙනවා. විශේෂයෙන්ම ඍණාත්මක සිතුවිල්ලක් නම් උස්ම ගන්න වේගය වැඩි වෙනවා. ශරීරයේ තියෙන මාංශ පේශිවල ආතතියක් වගේ එකක් දැනෙනවා. දාඩිය දානවා. සමහරට ඇඟ වෙවුලන්න ගන්නවා. ඇස් වලින් කඳුළු වෙනවා. මුහුණ රතු වෙනවා. මේ වගේ දේවල් වෙනවා. යටිහිතේ ඇතිවෙන හැඟීමට අනුව මොළය විසින් ශරීරය පුරාම විවිධ රසායනික ද්‍රව්‍ය නිකුත් කරනවා. ඒවට අපි ඉංග්‍රීසියෙන් කියනවා හෝමෝන්ස් කියලා. උදාහරණයක් විදිහට සතුට හැඟීමක් නම් දැනෙන්නේ ඩොපමීන් සහ සෙරොටොනින් කියන හෝමෝන මොළයෙන් නිකුත් කරනවා. බය හරි තරහ හැඟීමක් නම් ඇති වෙන්නේ ඇඩ්‍රිනලින් සහ කෝටිසෝල් කියන හෝමෝන මොළයෙන් නිකුත් කරනවා. ඊළඟ කරුණ තමයි දැන් වෛද්‍ය විද්‍යාවේ බඩවැල් වලට කියන්නේ දෙවෙනි මොළය. එහෙම නැත්නම් සෙකන්ඩ් බ්‍රේන් කියලා. මොකද සතුට ඇති වෙන හෝමෝන වලින් 90%ක්ම නිපද වෙන්නේ මේ බඩවැල් ඇතුලේ. හරි, එහෙනම් දැන් මේ කියපු කරුණු තුන අනුව අපිට විද්‍යාත්මකව පිළිගන්න වෙනවා සිතුවිල්ලක් කියන්නේ ශක්තියක් කියන එක. ඒක නිසා තමයි උඩු හිතට සිතුවිල්ලක් ආපු ගමන් ඒකට අනුව යටිහිතේ හැඟීමක් නිර්මාණය වෙලා මේ ශාරීරියේ කියපු වෙනස්කම් ටික වෙන්නේ. එහෙනම් දැන් ඔයා මේක හොඳට තේරුම් ගන්න ඕනේ. මේක සෙල්ලමක් නෙවෙයි. මම දැන් විද්‍යාත්මකව ඔයාලට ඔප්පු කරලා පෙන්නවා ඔයාලා උදේ ඉඳන් රැ වෙනකන් හිතන සිතුවිලි නිසා ඇතිවෙන ශක්තිය මේ විශ්වයට උදාහරණයක් කියලා. ඉතින් ඔයා මේ විශ්වයට මුදාහරින්නේ ධනාත්මක ශක්තියක්ද ඍණාත්මක ශක්තියක්ද කියන එක පැහැදිලිව ගණනය වෙනවා. එහෙනම් අද ඉඳන් අපි කොහොමද මේ ශක්තිය නිවැරදිව භාවිතා කරන්නේ? දවසකට අපිට සිතුවිලි 60000කට වඩා එනවා. ඒ හැම එකක්ම පාලනය කරන්න කියනවා කියන්නේ ඒක කරන්න බැරි වැඩක්.
හැබැයි ඔයාට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ සිතුවිලි නිසා ඔයාගේ යටිහිතේ ඇතිවෙන හැඟීම් ගැන ඔයාට අවධානයෙන් ඉන්න පුළුවන්. ඔයාට එකපාරටම දුකක්, බයක්, කේන්තියක් එනකොටම ඔයා තේරුම් ගන්න ඕන දැන් මගේ ෆ්‍රීකවෙන්සි එක පහළ ගියා. මම දැන් විශ්වයට යවන්නේ නරක එනර්ජි එකක්. එහෙම නැත්නම් නෙගටිව් එනර්ජි එකක් කියලා ඔයාට තේරුම් ගන්න ඕන. එතකොට ඔයාට පුළුවන් ඒක ක්ෂණිකව වෙනස් කරන්න. කොහොමද කරන්නේ? මුලින්ම ගැඹුරු හුස්ම ටිකක් ගන්න. ඔයාගේ සිතුවිල්ල වෙනස් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා ආස කරන සින්දුවක් අහන්න. එහෙම නැත්නම් එළිය වටපිටාව දිහා ටිකක් වෙලා බලාගෙන ඉන්න. ඔයා ජීවිතය අත්විඳපු සතුටුම හිතන අවස්ථාවක් මතකයට ගන්න. එහෙමත් නැත්නම් ඔයාට ජීවිතේ ලැබිලා තියෙන දේවල් ගැන හිතලා සතුටු වෙන්න, ස්තුතිවන්ත වෙන්න. මෙන්න මේ වගේ දෙයක් කරනකොට ඔයාගේ ඇති වෙලා තියෙන නෙගටිව් එනර්ජි ෆීල්ඩ් එක ක්ෂණිකයෙන් නැති වෙලා යනවා. එහෙම වෙලා එතනට ධනාත්මක ভাইබ්‍රේෂන් එකක් එනවා. එහෙනම් අද ඉඳන් ඔයා මේක හොඳට මතක තියාගන්න. ඔයාගේ හැම සිතුවිල්ලක්ම ඔයා මේ විශ්වයට යවන කෝල් එකක්. එහෙනම් වැරදි නම්බර්ස් වලට කෝල් කරන එක අදම නතර කරන්න. මේ සිතුවිලි කියන මහා ශක්තිය පාවිච්චි කරලා ඔයාගේ අනාගතේ ඔයාට ඕන විදිහට නිර්මාණය කරගන්න. එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයාලගේ ජීවිතයට වටිනාකමක් ලැබුණා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයා හොඳට තේරුම් ගන්න. මේ ලෝකෙ වෙනස් කරපු මිනිස්සු මුලින්ම වෙනස් කරේ ලෝකය නෙවෙයි. මුලින්ම වෙනස් කරේ තමුන්ගේ මනස. හැමෝටම ජය වේවා. ඔයා තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් අදම අපේ channel එක subscribe කරලා අපේ මේ unlimited you family එකට join වෙන්න. ඒ වගේම තමයි මේ වෙනකොට අපේ දෙවෙනි WhatsApp group එකත් දැන් fill වෙලා ඉවරයි. ඒ කියන්නේ පළවෙනි group එකයි දෙවෙනි group එකයි දැන් fill වෙලා තියෙන්නේ. ඒක නිසා මම ඔයාලා වෙනුවෙන් තුන්වෙනි WhatsApp group එකක් දැන් create කරලා තියෙනවා. ඔයා තාමත් අපේ WhatsApp group එකට හරි channel එකට හරි join වෙලා නැත්නම් ඒ දෙකෙන් එකකට අදම join වෙන්න කියලා මම ඔයාලට මතක් කරනවා. ඒකේ links පහළ comment section එකේ පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. අද 2026 ජූලි 23 වෙනිදා. තව හරියටම දවස් 3580කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක